2026 මාගේ සාර්ථකම අවුරුද්දයි. සතුට කියන දේ සැබෑ අරුත මම හැමදාම විඳිනවා. මට ධනයෙන් මනුෂ්‍යකමින් පොහොසත් මනුෂ්‍යයෙක් වෙන්න පුළුවන් වුණා. මා සතු තිබෙන ධනය දිනෙන් දින වැඩි වෙනවා. මම ඉන්නේ ගොඩාක් සතුටින්. මගේ හීන එකින් එක සැබෑ කරගන්න පුළුවන් වුණා. මට දැනෙන සතුට කියලා නිම කරන්න බෑ. මට මේ විශ්වයෙන් සෑම මොහොතක්ම ආකර්ෂණය කර දෙන්නේ සුබ දේවල් පමණයි. මගේ ජීවිතේ මට සිදුවන සියලුම දේ ධනාත්මකයි. මා වටා පවතින්නේ ධනාත්මක දේවල් පමණයි. මේ අනන්ත විශ්වයේ සුබවාදී ශක්තිය මා වටා පවතිනවා. 2026 අවුරුද්දේ මාගේ සියලු ඉලක්ක සපුරා ගැනීමට මා හට හැකි වුණා. මගේ ජීවිතය සාර්ථක කරගන්න මේ අවුරුද්දේ බොහෝ අවස්ථා ලැබුණා. මේ අනන්ත වූ විශ්වයෙන් මට ලැබුණු සියලු අවස්ථාවන්ට බොහෝම ස්තුතියි. මම ඒ අවස්ථා නිසියාකාරව ප්‍රයෝජනයට ගනිමින් ජීවිතය ආලෝකයෙන් පුරවා ගත්තා. මට නිවැරදි පාර පෙන්වා දුන් විශ්ව මෑණියට බොහොම ස්තුතියි. මාගේ ජීවිතයේ සියලු ජයග්‍රහණ මා ළඟා කරගත්තා. විභාග ආදියෙන් මා හට උපරිම ලකුණු ගෙන විශිෂ්ට ලෙස සමත් වීමට මේ 2026 අවුරුද්දේ පුළුවන් වුණා. මාගේ බුද්ධිය මතක ශක්තිය දිනෙන් දින වැඩි වෙලා මා මේ විශ්වයේ සිටින දීප්තිමත් තරුවක් සේ බබළනවා. මා සිහින මැවූ රූපය ශරීර හැඩය 2026 අවුරුද්දේ ලබා ගන්න පුළුවන් වුණා. දිනෙන් දින ලස්සන වුණ මගේ රූපය පිළිබඳ සියලු දෙනා කතා බහට ලක් වෙනවා. සියලු දෙනා අගයනවා. මට ඒ සතුට ලබා දුන් ආදරණීය විශ්වය ඔබට බොහොම ස්තුතියි. 2026 දී මගේ සෞඛ්‍ය තත්ත්වය ඉතාමත් යහපත් ආකාරයෙන් තියා ගැනීමට මට පුළුවන් වුණා. අවුරුද්ද පුරාවට මා හට කිසිදු ලෙඩක් දුකක් කරදරයක් වුණේ නෑ. මට ඉතාමත් සෞඛ්‍ය සම්පන්නව ඉන්න පුළුවන් වුණා. මට හරිම සතුටුයි. විශ්වයට බොහොම ස්තුතියි. මා ප්‍රාර්ථනා කළ සියල්ල එලෙසම ළඟා කර ගැනීමට හැකි වුණු අවුරුද්දක්. නින්දේදී පවා මා හට ධනය ළඟා වුණ අවුරුද්දක්. සෑම දවසක්ම සෑම මොහොතක්ම සතුටින් ගත කිරීමට හැකි වුණ අවුරුද්දක්. මම ආස දේවල් ගන්න, මම ආස තැන්වල ඇවිදින්න, මම ආස දේවල් කන්න බොන්න, මම ආස විදිහට ජීවත් වෙන්න, මගේ ආදරණීයන් සමග සතුටින් ඉන්න මට පුළුවන් වුණා. 2026 කියන්නේ සතුට පිරුණු මගේ හොඳම අවුරුද්දයි.